හොඳයි, අපට අද ඇවිල්ලා තියෙන්නේ Alto LXI රථයක්. මේකේ මිස් එකක් හින්දා තමයි අපි ගාවට ආවේ. අපි මේක බලනකොට අහු වුණා ඩෙල්කෝ හබ් එකේ අවුලක් තියෙනවා. මේකේ ඔක්සයිඩ් බැඳිලා වැඩි හින්දා මේක පාවිච්චියට ගන්න බැරි දැන් පාවිච්චියට ගන්න බැරි තත්ත්වෙ තියෙන්නේ. ඒක හින්දා ඩෙල්කෝ කප් එකක් අපිට අලුතෙන් දාන්න වෙනවා. රොටර් එක නම් සුද්ධ කරලා ගන්න පුළුවන්. මේ තියෙන්නේ අලුත් ඩෙල්කෝ කප් එක. අපි බලමු දාලා ස්ටාර්ට් කරලා වැඩේ ගොඩද කියලා. මේ තියෙන රොටර් එක. මේකත් සුද්ධ කරා. බලමු තත්ත්වය මොකද කියලා. මේ වාහනේ මිස් එකට අමතරව සාමාන්‍ය වාහනේ යන මගදී නතර වෙන ප්‍රශ්නයකුත් තිබිලා තියෙනවා. නතර වුණාට පස්සේ ස්ටාර්ට් වෙන්න හොරයි. අවුලක් නෑ, වැඩේ ගොඩ. වැඩේ සාර්ථකයි.